මං කිව්වේ බොරු නෙවෙයි, ලොකු චිකන් කෑලි තියෙනවා. නිකන් ගාලා දාලා නෙවෙයි. ඉතින් බලාගෙන ඉන්න ඔයාලත් කාලා රහ බලන්න ආස නම් ඔයාලටත් පුළුවන් මාතර ටවුන් එකේ බතුත පාරට හැරෙන තැන සමහර ෆෝන් ෂොප් එකට එහා පැත්තේ කඩේ තියෙනවා. අලුතෙන් දාපු කඩයක්. ගිහින් බලන්න රොයල් කැෆේ. ගිහින්ම බලන්න මම හිතනවා අනිවාර්යෙන් ඔයාලත් රහ බලන්නම ඕන කොත්තුවක් මේක. විශේෂයෙන් කියන්න ඕන හවස 4 ඉඳලා මුළු රෑ එළි වෙනකන් උදේ පාන්දර 5:45 වෙනකන් කඩේ ඇරලා තියෙනවා කියලා කිව්වා. ඉතින් ඔයාලටත් පුළුවන් ගිහින් කාලා බලන්න. විශේෂයෙන් කියන්න ඕන අපිට මේක ස්පොන්සර් කරලා කරපු වීඩියෝ එකක් නෙවෙයි. අපේ වියදමෙන් අපි ගිහිල්ලා අරගෙන ඔයාලා වෙනුවෙන් අරන් ආපු වීඩියෝ එකක්. මොකද මාත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලට YB Vlog අපි හැමදාම අරන් එනවා අලුත් අලුත් රස රහස්. ඒක තමයි මේකේ විශේෂත්වය. සුපිරි.